බැනිංටන්ගේ යන්නේ 2021 අවුරුද්ද රිලීස් වුණු හොඳම හොරර් ෆිල්ම් එකක්. ඉතින් මේකද කියන්න බෑ ඊළඟ සීන් එකේ මේක තමයි වෙන්නේ කියලා. ඉතින් අපි බලමු මේ කතන්දරේ මොකක්ද කියලා. මේකේ ඕපනින් සීන් එක තියෙන්නේ 1993 මානසික රෝහලක ගේබ්‍රියල් කියලා කෙනෙක් මෙතන ඉන්න අයට පහර දෙන සීන් එක තමයි ඕපනින් සීන් එක විදිහට මේ ෆිල්ම් එක අපිට මුලින් බලා ගන්න ලැබෙන්නේ. ගේබ්‍රියල් කවුද කියන එක මෙතන පෙන්වන්නේ නැහැ. මේ ගේබ්‍රියල්ට පවර්ස් තියෙනවා. ඒ කියන්නේ යාට විදුලිය පාලනය කරන්න පුළුවන්, ඉලෙක්ට්‍රෝගිනේ වරදවා වටහා ගන්න එපා. ඒ වගේම මෙයා කතා කරන්නේ රේඩියෝ වගේ දේවල් හරහා. ඉතින් එක දවසක මේ ගේබ්‍රියල් මෙතන වැඩ කරන අය මරණ සීන් එක තමයි මේ ෆිල්ම් එකේ ඕපනින් සීන් එක. එතනින් අවුරුදු 27කට පස්සේ තමයි වර්තමාන කතාව තියෙන්නේ. ඉතින් මේ මැඩිසන් සහ මෙයාගේ සැමියා ඩෙරෙක් මිචෙල් එක්ක සියටල් වල තමයි ජීවත් වෙන්නේ. මැඩිසන් විදිහට ඇනබෙල් වොලිස් සහ ඩෙරෙක් විදිහට ජේක් කේබල් තමයි රංගනින් දායක වුණේ. එක දවසක මේ දෙන්නා අතර වෙන රණ්ඩුවකදී ඩෙරෙක් මේ මැඩිසන්ගේ ඔළුව බිත්තියක හප්පනවා. එතනින් පස්සේ තමයි හැම දෙයක්ම පටන් ගන්න. කතාව ස්පොයිල් කරගන්නේ. ඉතින් මෙයාට මේ දේවල් පේන්නේ කොහොමද කියන එක ගැන වීඩියෝගේ අන්තිමට ස්පොයිලර් කොටසදී මම කියන්නම්. ඉතින් මේ ඩෙරෙක්ගේ ඝාතනයෙන් පස්සේ තවත් කීප දෙනෙක්ව ඝාතනය කරනවා. හැම දෙයක්ම මැඩිසන්ට පේනවා. හරි, මේක බලාගෙන යද්දි කරන කෙනා හොයාගත්ත. ඒත් මේ දේවල් මැඩිසන්ට පේන්නේ කොහොමද කියන එක කොහොමද කියන ප්‍රශ්නෙත් එක්ක තමයි චිත්‍රපටයේ ඉතුරු ටික බලන්න සිද්ධ වෙන්නේ. ජේම්ස් වොන්ගේ තමයි මේකේ ස්ටෝරි එක සහ අධ්‍යක්ෂණය. ඉන්සිඩියස්, සෝ, නන්, ඇනබෙල් වගේ චිත්‍රපටි බලලා තියෙනවා නම් ඔයාලා ජේම්ස් වොන් ගැන දන්නවා ඇති. මොකද මේ ගොඩක් ඒවා අධ්‍යක්ෂණය සහ ස්ටෝරි එක ජේම්ස් වොන්ගේ. ඉතින් මැඩිසන් සාමි සීන් එකේ තියෙන මානසික රෝහලේ සිද්ධිය වෙන්නේ මැඩිසන් පොඩි කාලේ. මැඩිසන් ඉපදෙන්නේ මේ රෝහලේ. ඊට පස්සේ ගේබ්‍රියල් මෙයාගේ ඇඟෙන් අයින් කළා තියෙන්නේ. හැබැයි සම්පූර්ණයෙන්ම රෝගෙන හැටි හොඳටම තියෙන්නේ මේ පොලිසිය සීන් එකේදී. වයලන්ස් වැඩිම සිද්ධිය තියෙන්නේ මෙන්න මෙතන. මෙයා මෙතනදී පොලිසිය ගොඩක් අය ඝාතනය කරනවා. ගේබ්‍රියල් තමන්ගේ පරිගැනීම සම්පූර්ණ කරලා තමයි තියෙන්නේ. එතනින් නැතුව බලන්න ගිහින් මතක් කරන ගමන් ගිහින් එන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. සුබ දවසක්.